Welcome to EPAL channel. Item removed under safety policy. Safety policy කියනදී remove කරපු item එකක් safety policy කියනදී remove කරපු item උත් තියෙනවා මේ playlist එකේ do not list කියන playlist එකේ. ඉතින් ඒකත් බලන්න. ඒ items ඔක්කොම බලන්න. මොකද මේක list නොකර ඉන්න තියෙන items ටික තමයි මේ playlist එකේ තියෙන්නේ. එතකොට risk free sell කරගන්න පුළුවන් වෙයි. පටන් ගන්න කට්ටියට තමයි ගොඩාක් වැදගත් වෙන්නේ. ඊට අමතරව කරගෙන යන කට්ටියට ඇත්තටම මේ වැදගත් වෙන්නේ. මොකද sell වෙන්න පටන් ගන්නකොටම item එක සාමාන්‍යයෙන් එතකොට තමයි alert එකක් එනවා කියලා හිතෙන්නේ. මේකේ මොන හරි issue එකක් තියෙනවා කියලා. ඉතින් මේ playlist එක බැලුවොත් මේ items හොයාගන්න ගොඩක් හැකියාව ලැබේ. ඉතින් ඒපු සහෝදරයට බොහොම ස්තුතියි. awareness is the key. මේක තමයි build up කරන්න. email කරන්න මේ වගේ items එනවා ephelponline@gmail.com subject එක video හරි remove හරි දාලා ඊට අමතරව share කරගන්න හිතෙන ඕන දෙයක් මේ community එකත් එක්ක එවන්න. මේ මෙතනින් බහුතරයේ තියෙන මේ playlist එකේ තව කෙනෙක් එක්ක share කරගන්න හිතුව ලංකාවේ සහෝදර සහෝදරියන්ම තමයි. ඒ ගැන බොහොම ස්තුතියි. හිතන්න කොච්චර ඒගොල්ලෝ අපි ගැන හිතනවද කියලා. අන්න ඒක තමයි community එකක් build වෙනවා කියන්නේ. ඒකට spear head එකක් දෙන්න ඊපල් එකට පුළුවන් වෙච්ච එක ගැන ඇත්තටම සතුටුයි. විශ්වාස කරන එකටත් බොහොම ස්තුතියි. right මේක තියෙන product safety policy එක යටතේ අයින් වෙලා තියෙන්නේ. ඉතින් ගොඩක්ම මේක මේ අයින් වෙන්නේ අර ආරක්ෂාකාරී දේවල් වලට මේක eBay එකෙන් ඒක ඒ පැත්තට ආරක්ෂාකාරී නැහැ කියලා හිතන නිසා. ඉතින් මේකේ කියවුවොත් තේරෙයි we had removed listing because it didn't follow product safety policy. Products that pose health or safety hazards can't be listed on eBay. සෞඛ්‍යයට අහිතකර දේවල් මේව කරන්න බෑ. මේක toy එකක්. මේක mention කරලා තියෙනවා this toy has been tested by a British Consumer Protection Association and was deemed as unsafe product. Do not relist. Please do not relist කියලා තියෙන්නේ. නැවත දාන්න එපා කියලා. මෙතන තියෙනවා මේ ඒගොල්ලන්ගේ තියෙන information ටික details ටික මේ යටතේ කරන්න බෑ. අපි කියන්නේ මේ පරිච්ඡේදය යටතේ කරන්න බෑ. මේ පරිච්ඡේදය යටතේ වගන්තිය යටතේ කරන්න මේ වගේ තියෙන information ටිකක් තියෙන්නේ. ඉතින් මේ වගේ දේවල් නොකරන එක තමයි හොඳ. මේක ඇත්තට robot toy එකක්. මෙන්න මේක තමයි toy එක. මේක product safety policy එකට අපිට list කරන්න බෑ. sell කරන්නත් බෑ. ඉතින් මේ වගේ දෙයක් කරන්න ඉන්නව නම් අනිවාර්යයෙන්ම අයින් කරලා දාන්න කරන්න යන්න එපා. right බොහොම ස්තුතියි ඔබ සහෝදරයට නැවත don't try this list එකට add කරගන්න. list කරන්න නැතුව බොහොම safely sell කරන්න පුළුවන් ඕන තරම් item channel එකේ තියෙනවා items try කියන playlist එක. ඊට අමතරව group එකේ #epal_research කියලා search කරොත් තව items හොයාගන්න හැකියාව ලැබෙයි. right එහෙනම් බොහොම විශ්වාස කරලා බැලුවට good luck. think wisely, don't work hard, work smart. Happy selling. please subscribe my channel. අපේ channel epal hub එක subscribe කරන්න. යක්ෂයා channel තියෙනවා, යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම වල තියෙන ඉදිරියට පැන අපිට chance ආයි. and all the very best. bring more to Sri Lanka. Happy selling.